අද දිනත් තිමිරිගස්සෑය ජනතාව පාරට ඇවිත් තියෙනවා අරගලයට වසරයි. අරගලේ ඒ වැඩපිළිවෙල අපි දන්නවා ජූලි 9 වෙනිදාට වසරයි අදට. නමුත් මේ වෙන විට තිමිරිගස්සෑය ජනතාව අද පාරට ඇවිත් තියෙනවා යුක්තිය සාධාරණත්වය ඒ සියල්ල ඉල්ලලා. මේ රටේ තාම පද්ධති වෙනසක් සිද්ධ වෙලා නැහැ. පරණ හොරු අලුත් හොරු සමග එකතු වෙලා රනිල් රාජපක්ෂ කියලා ජුන්ටාවක් හදාගෙන රාජපක්ෂලාව රැක මේ රට වට්ටපු එවුන් ආරක්ෂා කර මේ රට විනාශයට ගෙන යනවට විරුද්ධ වෙච්ච පාරට බැහැපු ජනතාවට විරුද්ධව නීතිය තදින් ක්‍රියාත්මක කර නාඩගමක් නටනවා. ඉතින් මේ අතරමැද්දේ අපි දැන් මේ අවස්ථාවේදී ජනතා අදහස් වගේක් තියෙනවා. යොමු වෙන්න. අපේ රටේ අපි නිදහසේ ජීවත් වෙන ජනතාවක් හම්බ කරන් ගන්න ජනතාවක් අපිට ඒ නිදහස තිබිය යුතුයි. විශේෂයෙන්ම අද what do you like to say today? මම කියන්න කැමති අද දවස තමයි අපේ ජනතාවගේ දවස. මේ වෙලාවේ මේක අපේ ජනතාවගේ දවස. ඉතින් ජනතාවගේ දවසේ අපි එළියට බහින්න නැත්නම් ඉතින් වැඩක් නැහැ නේ. ඒක නිසා ගිය අවුරුද්දේ මේ දවසේ තමයි අපි ජයග්‍රහණයක් කරේ. හිටපු ජනාධිපතිවරයෙක් පනලා දාපු දවසක් අද. ජනතාව එකතු වෙලා. ඉතින් ඒ ජනතාවගේ දවස අද. සතුටුයි ඒ දවස ගැන අද පාරට බහින්න බොහොම සතුටුයි. ජනතාවගේ අදහස් මොකද අද මේ ඓතිහාසික දවසක් මේ අපි සමරන්නේ. නිදහසෙන් පස්සේ සත්‍යවාදීව නිදහසෙන් පස්සේ සියල්ල කරපු ජනතාවක්. ඒ එකතු වෙලා ලොකු අරගලයක් කරපු ජනතාව. People from coming in, you know, and what that didn't stop the people. There was curfew imposed. That didn't stop the people either. People right? defied the curfew and defied the curfew. The busloads that came, even from ගෝඨායි පා කිව්වට අපි ආවා කොළඹට. ඒක තමයි, and the bus, they weren't even allowed to leave, right? Finally they got clearance. People were even sitting on the hood. People were sitting. I mean, it was just unbelievable. Amazing, no? Amazing. Finding parking was a nightmare that day, so we had to park somewhere and walk about a kilometer, but it didn't matter as long as we got to the site, you know. So we actually left here. We met here at about 8 in the morning. අපි උදේ 8ට මෙතන රැස්වලා චිරන්ත අපි 30ක් 40ක් විතර මෙතනට ආව කට්ටිය. ඊට පස්සේ අපි ඇවිදින්න පටන් ගත්තා. ඇවිදිනකොට by the time we got to Gaul Road අපි group එකම 100ටත් වැඩි. එතකොට ගෝල් රෝඩ් එක දිගේ අපි ගෝල් ෆේස් එකට යනකොට 250ක් 300ක් අපේ ගෲප් එකට ඇඩ් වෙලා තිබ්බා. අපි එතන ටිකක් කලින් වගේ ආවේ. අපිට පිටිපස්ස බලනකොට පේනවා නිකන් රැල්ල පිට රැල්ල. wave after wave of people coming in. I mean එදා ඒක තමයි උනේ. අපි හිතුවට වැඩිය the amount of people that came was just too overwhelming. දැන් ටිකට ඉස්සෙල්ලා මම BBC එකට කතා කරා. BBC Radio World Service එකට කතා කරා. ඒගොල්ලෝ මගේ පළවෙනි ඇහුවේ ප්‍රශ්නේ මම මේ බිල්ඩින් එකක් ඉන්වේඩ් කරාද කියලා. මම කිව්වා එහෙම කවුරුත් ඉන්වේඩ් කිසි දෙයක් ඉන්වේඩ් කරේ නැහැ. උනේ ඉතින් අර ආපු ජන ගඟ එතනින් නවත්ත ගන්න බෑ. මොකද මේ ඒ අර ප්‍රෙෂර් එක රයිට් පිට කට්ටිය එනවනේ. එතකොට සිකියුරිටි කට්ටිය තනිකර ඕවර්වෙල්ම් වුණා. ඉතින් ඒකයි එදා උනේ. ඉතින් ඊට පස්සේ ඒ රැල්ල කෙලින්ම ඉතින් බිල්ඩින් ඇතුළට ඔක්කොම ගියා. මොකද මම නම් හිතන්නේ ලක්ෂ 8ක් ලක්ෂ 10ක්වත් ඊට වැඩි. එතන But I don't think anybody wanted to be anywhere else except somehow get to GGG that day. You know, no matter what we were doing, we just and I remember my son was there and he said, "Mom, I don't think you can even get here." I said, "I will somehow get there. Don't worry." You know, and that was the determination. I think everybody. I mean, I know people who parked in Bambalapiti and walked. I know people who parked so far away and walked because we had to park at Lake House. Lake House. Oh my goodness, that's also a distance. But the thing is, Chiranta, what is it that drove us there? What is it that drove us there? What is it that drove us to GGG so many times between April and July? It was that unity. It was that togetherness. It was that one voice. You know, that one people. Like my teacher says, one country, one people. That's what we were, the Aragaleya. July 9th, we were one country, one people. You know, we were all there with one common goal, one common focus. And I think today is just testament because it's 1 year on. Our demands at that time were system change. We wanted a new political culture. We haven't really seen anything 1 year later. You know, we have a new president who we had a lot of hope with. We haven't really seen anything. We managed to get rid of the cabinet. We managed to get rid of the prime minister, the finance minister.
They all resigned, Chiranta. They're all back in parliament now, which is really, really sad. The same. Yeah, I'm so rich, you know, the NGOs are paying us. PK 35 56 වාහනේ. පොඩ්ඩක් අමාරුවක් තියෙන එක්කෙනෙක් ගියා මේ ළඟ. That's okay, Chiranta. Everybody thinks we're being funded by the NGOs. You know, how I wish we were. You know, we are here giving our time, leaving our jobs, leaving our homes, leaving our loved ones. Why? The camaraderie, the atmosphere here is just tangible. Today, the positive vibe is just, I just can't describe it. It's just wonderful. And I think we've been meeting here at GGY for over a year now, since April. This is day 201. Today is day 201. We used to meet here every day up until July 9th, and then it became twice a week, and now we've cut back to once a week here. And then on Wednesdays we have a roundtable discussion, trying to find solutions for our country. Yeah, we are here to protest, but at the same time we need to take it a step further, right? We're discussing, we're trying to see what we can do to help, right? Because I think that's our next step as citizens in this country, is that we need to take the next step now. We've asked, we've demanded, we're not getting what we want. So we need to now try to make that change ourselves. If not for us, who's going to do it, Chiranta, right? Alone we can do so much, but together we can achieve a lot, just like we did last July 9th. And that's why I'm here today, to celebrate that wonderful day. විශේෂයෙන්ම අද දැන් අරගලයට වසරයි. අපි දැන් මතක තියාගන්න ඕනේ අරගලය තුල ජාතිවාදයට ආගම්වාදයට විශාල විරෝධයක් ආවා. හැබැයි අද වෙන විට රනිල් රාජපක්ෂගේ තියෙන ඉන්න නීති අධ්‍යක්ෂක රවීන්ද්‍ර මනෝජ් ගමගේ කෙනෙක් නීති අධ්‍යක්ෂක කෙනෙක් හැටියට ඉන්නවා රවීන්ද්‍ර මනෝජ් ගමගේ. ඒතකොට විශේෂ ඒකකයක බාරව ඉන්නවා ජනාධිපතිවරයාගේ රනිල් රාජපක්ෂගේ ඉන්නවා සුගීෂ්වර බණ්ඩාර අර ජාතිවාදී ගෝඨාභය රාජපක්ෂගේ පුද්ගලික ලේකම්. මේ අය ළඟ තියාගෙන මේ අය දැන් තාම හිතනවාද මේ රනිල් හිතනවාද මේ විදියට යන්න පුළුවන් කියලා. ජාතිවාදයට විරුද්ධව ආපු ජනරැල්ල හොරු තක්කඩි මංකොල්ලකාරයෝ කුඩුකාරයෝ කිය මේ ජාතිවාදී 70ට විරුද්ධව ආපු ජනරැල්ල මේ රට එක්සේසත් කරමින් මේ රටේ දූෂණයට විරුද්ධව ආපු ජනරැල්ල හොරු තක්කඩි මංකොල්ලකාරයෝ ස්ත්‍රී දූෂකයෝ කුඩුකාරයෝ කියගෙන යන මේ රාජපක්ෂලා රනිල් රාජපක්ෂලා ඒගොල්ලෝ ජාතිවාදී 70 ළඟ තියාගෙන උන්ට පඩි ගෙවනවා. රවීන්ද්‍ර මනෝජ් ගමගේ සුගීෂ්වර බණ්ඩාර රනිල් යටතේ පඩි ගන්නවද නැද්ද කියන්න බලන්න. මොකද්ද මේ ලැජ්ජ නැති ජාතිවාදී හැතිකර වැඩේ රනිල්ගේ? කෝ එක්සත් ජාතික පක්ෂ ප්‍රතිපත්ති ඒවා ඔක්කොම ලෙෆ්ට්. ඉතින් අරගලයට වසරයි අද ජූලි 9 හැබැයි ඒ වෙනස කරන්න ගිය ජනතාව අද පොලිසි උසාවි ගාන යනවා. අද ඒ උන්ට විරුද්ධව නීතිය ක්‍රියාත්මක හැබැයි රට මංකොල්ල කාපුවන්ට විරුද්ධව නීතියකෝ. ඉතින් මේ අවස්ථාවේදී අපි තව ජනතා අදහස් වලට යොමු වෙමු. Would you like to talk today? Would you like to say something? Would you like to say something? Yeah, I want to say that we expected justice under the leadership of our President Ranil. But what we see is that the world in Sri Lanka is crumbling around us. And there is more violence and more of everything that is nasty. Including Racism. Yes, racism. And ugly stuff happening even in the economy. And more people are getting poorer rather than being looked after and trying to, you know, they can't get any help to uplift themselves. I really feel very sad looking at it and didn't expect such situation. From Ranil. Yes. රනිල් ගැන බලාපොරොත්තු තියපුවා ගොඩාක් ජනතාවක් හිටියා. රනිල් මේක ගොඩදායි කියලා හිටපු ජනතාවක් හිටියා. ඉතින් ක්‍රිස් රනිල් ගොඩ දානවා කෙසේ වෙතත් රනිල්ගේ පේරෝල් එකේ අර ඉන්නවා රවීන්ද්‍ර මනෝජ් ගමගේයි සුගීෂ්වර බණ්ඩාර මේ ජාතිවාදී හැතිකරේ රනිල් ළඟ තියාගෙන අපි ජූලි 9 අද අපි මේ පුරවැසි නැගිටීම සමරන දවසේ අපි මතක් කරන්න ඕනේ රනිල්ට. මෙයා බය නැතුව ලැජ්ජ නැතුව පෙනිපෙනි ජාතිවාදීන් එක්ක ආයේ ගේම් එක යනවා හැටි බලන්නකෝ රනිල්ගේ. මොකද හිතන්නේ? අපි හිතන්නේ මම නම් හිතන්නේ චිරන්ත ජනාධිපති වෙන්න කලින් හිටපු රනිල්ුයි ජනාධිපති වුණාට පස්සේ ඉන්න රනිල් දෙන්නේ. ඒ ජනාධිපති වුණාට පස්සේ ඉන්න රනිල් එයා හොඳට ඉගෙනගෙන තියෙනවා. එයා දන්නවා මිනිස්සු වට ඡන්ද දෙන්නේ නැහැ. එයා දන්නවා කාටද ඡන්ද දෙන්නේ රාජපක්ෂලට. කලින් නම් දුන්නේ ඒගොල්ලන්ටනේ.
ඒගොල්ලෝ මොකද්ද කරන්නේ? අන්න ඒ මාර්ගය තමයි මමත් යන්නේ කියලා රනිල් මං හිතන්නේ හිතාගෙන තියෙනවා. ඒකයි මේ ජාතිවාදී ප්‍රශ්න ඔක්කොම ආපහු වෙන්නේ. කඳු උඩ පන්සල් හදන ප්‍රශ්න ඒ වගේ ඔක්කොම දැන් ආපහු උඩට එනවනේ මේ ප්‍රශ්න ටික. ආගම්වාදය. ඉතින් මං හිතන්නේ රනිලුත් ඒවා එහෙමම යන්න දෙනවා. එයා දන්නවා ඕවා තමයි අර මොකද්ද? ඉඩම් ප්‍රශ්න මොකද්ද? උතුරු නැගෙන හිර. අපි දැක්කනේ වෙන ප්‍රශ්න. ආපහු පන්සල් හදන්න පටන්ගෙන ඒ පැතිවල ඕවා ඔක්කොම ප්‍රශ්න ඇති කරනවා. ඉතින් මේ වගේ ප්‍රශ්න දැන් රටේ ජනාධිපති මේව දකින්න එපා. එයා මේ එක කොටසක ජනාධිපති නෙමෙයිනේ. එයා මුළු ශ්‍රී ලාංකිකයන්ගේ ජනාධිපති. මිලියන 22ක ජනාධිපති. ඉතින් ඒවා දකින්න නැතුව අර මතකද අර මේ එයාගේ මාමත් කරේ ඔයගේ වැඩක්නේ 83 මේ රට ගිනි තියනකොට මේ ජේ.ආර්. ජයවර්ධන කියලා තියෙනවා දෙමළ කට්ටියට ෆයිට් එකක් ඕනනම් අපි ඒක දෙන්නම් කියලා. ඉතින් එයාගේ ඔය if the Tamils want to fight we'll give it to them. ඉතින් ඔන්න ඕක කියලා ජේ.ආර්. ජයවර්ධන ඊට පස්සේ අවුරුදු 30ක 40ක යුද්ධයක් තිබ්බා. අපේ රට කොච්චර පස්සට ගියාද මුන්ගේ මෙන්න මේවා නිසා. ඊට යාපනයේ මං හිතන්නේ ඔය යුද්ධේ වැඩි වෙන්න ප්‍රධාන හේතුවක් තමයි යාපනයේ පුස්තකාලය. ඒගොල්ලන්ට ගොඩාක් වටින යාපන පුස්තකාලය ගිනි තිබ්බ එක. දැන් අපි දන්නවා ඒකට එවකට ජනාධිපති ජේ.ආර්. ජයවර්ධන UNP එකේ ඇමතිවරු නැත්තම් UNP ප්‍රබලවරුන් 4 දෙනෙක් යවලා තියෙනවා එතනට. සිරිල් මැතිව් මං හිතන්නේ ගාමිණී දිසානායක රනිල් වික්‍රමසිංහගේ නමත් එතන තියෙනවා. යාපනයේ විශ්වවිද්‍යාල ගිනි තියනකොට. ඉතින් පුස්තකාලය. ඉතින් චිරන්ත මේවා තමයි මේ දැන් මං හිතන්නේ යාගේ මාමගෙන් ඉගෙනගෙන දැන් ඒ මහින්ද රාජපක්ෂගෙන් තවත් ඉගෙනගෙන ජාතිවාදයේ විශ්වපු තවත් ඊට වඩා දේශපාලඥයෙක් නෑනේ. මහින්ද රාජපක්ෂට වඩා හොඳට ඉගෙනගෙන මුස්ලිම් කට්ටියට ඔක්කොම බැනලා ඊට පස්සේ යනවා මේ රාමසාන් කන්න මුස්ලිම් කට්ටියත් එක්ක. ඉතින් අන්න ඒ වගේ පුද්ගලෙක්. එයා දන්නවා ජාතිවාදයේ අවුස්සලා ඡන්ද ගන්න කොහොමද කියලා මහින්ද රාජපක්ෂ දන්නවා. ඉතින් මං හිතන්නේ අපේ දැන් ඉන්න ජනාධිපති එයාගේ මාමා වැඩ කරපු විදියයි එයා ඡන්ද කීපයක් පෙරදුනේ මේ මහින්ද රාජපක්ෂලානේ ඒගොල්ලෝ ඉගෙනගෙන දැන් ක්‍රියා කරන්නේ ඒ විදියට. ඉතින් අපි මෙතන ඉන්නේ රටේ වෙන මේ දෝෂ මේ රටේ වෙන අක්‍රමිකතා වැරදි වැඩ කරන කතා කරන්න දැනුවත් කරන්න මිනිස්සුන්ට. අද අවුරුද්දක් වෙනවා ගෝඨාභය රාජපක්ෂ ජනාධිපති එළවලා. හරිද? අපි කිව්වා ගෝඨා go home කියලා අපි කිව්වා. ඒක හරි. ගෝඨාභය ගියා. හැබැයි ඒක විතරක් නෙමෙයි. ඒක සටන් පාඩයක් පමණයි. අපිට system change and accountability. ඒ කියන්නේ වගවීමක්. සැබෑ පද්ධති වෙනසක් අපි ඉල්ලුවා. ඒක වෙලා නැහැ. ගෝඨාභය වෙනුවට රනිල් ඇවිල්ලා තාම හොරු 134 දෙනෙක් තාම එයා වෙනුවෙන් එයාව පෝට්ටුවේ විශේෂයෙන් පෝට්ටුවේ කට්ටිය 134ක් මේ රනිල්ව ජනාධිපති කරලා දැන් තියෙන්නේ රනිල් රාජපක්ෂ ආණ්ඩුවක්. ඉතින් අපි දැක්ක මේ ළඟදිම විහිළුවට හේතුවක් තමයි රට බංකොලොත් වීමට හේතුව හොයන්න කමිටියක් පත් කළා තියෙනවා. කවුද ඒ කමිටියේ ඉන්නේ? මේ මහින්දානන්ද අලුත්ගම කියලා. ඉතින් ඇත්තටම අපිට නම් සාගරකාරියවස ඉතින් ඔය දැන් මොළ 7ක් තියෙන බැසිල්ගේ දකුණු අතනේ ඔය සාගරකාසිවසන් කියන්නේ. දැන් බැසිල් රාජපක්ෂලා එමනේ ප්‍රධාන වාක්‍ය උත්තන්නේ. මතකද මේ ඒ කාලේ නාමල් රාජපක්ෂ සාධාරණීකරණය කරා බැසිල් ගේනකොට මොකද්ද කිව්වේ? මේක 3 wheel එකක් වගේ. 3 wheel එකේ ඉස්සරහ රෝදේ තියෙන්න ඕන, රෝද දෙක පිටිපස රෝද දෙක තියෙන්න ඕනේ. ඉතින් මොකද ඉස්සරහ රෝදේ කියන්නේ ගෝඨාභය රාජපක්ෂ. අන්තිමට ඇක්සල් එකෙන් ගියේ. ඉස්සරහ රෝදේ කියන්නේ ගෝඨාභය රාජපක්ෂ. එක රෝදයක් තියෙන්නේ මහින්ද රාජපක්ෂ. අනිත් රෝදේ තියෙන්නේ බැසිල් රාජපක්ෂලු. දැන් පේනවනේ 3 wheel එකට මොකක්ද උනේ? අපිවත් බංකොලොත් 3 wheel එක පෙරළුණා. පෙරළුණා නම් කමක් නැහැ. අපිවත් කෑවා ඒකෙන්. පෙරලිලා ඒ මැරුණා නම් කමකුත් නැහැ. අපිවත් විනාශ කරා. ඉතින් ඒක තමයි කියන තත්ත්වය. අපි දිගින් දිගටම කියන්නේ අද අවුරුද්දක් වෙනවා ඒ සිදුවීම වෙලා. අද අපේ 201 වෙනි දවස. අපි මෙතන පටන් ගත්තේ අප්‍රේල් 7. හරිද? දවස් 201ක් අපි මෙතන ඉන්නවා. අප්‍රේල් 7 ඉඳන්. අප්‍රේල් 7 ඉඳන් අපි හැම ඉරිදායි බදාදායි හම්බ වෙනවා. ඉරිදා 6 ඉඳන් 7 වෙනකන් මෙතන අපි ඉන්නේ මේ රනිල්ට විරුද්ධවත් මෙයාට විරුද්ධවත් මෙයා වෙනුවෙන්වත් එහෙම නෙමෙයි. අපිට ඕනේ අපි මේ පුරවැසියන්. හරිද? රටට ආදරය කරන පුරවැසියන්. අපි ඉල්ලන්නේ සැබෑ පද්ධති වෙනසක් වගවීමක්. අපිට පේනවා අවුරුද්දක් රනිල් ජනාධිපති වෙලා දැන් අවුරුද්දක් වෙන්න ළඟයි. ඒවා තාම වෙලා නැහැ. එක උදාහරණයක් මම දෙන්නම්. රනිල් මේ පන්සලෙන් එළියට එනකොට පත් වෙලා පිටරට ජර්නලිස්ට් කෙනෙක් එයාගෙන් ඇහුවා ඔයා රාජපක්ෂලගේ යාළුවෙක් නේද? එයා කිව්වා
I am no friend of the Rajapaksas කියලා. මම රාජපක්ෂලගේ යාළුවෙක් නෙමෙයි. හැබැයි එදා ඉඳන් එයා වැඩ කළා තියෙන විදිය බැලුවාම අපිට පේනවා එයා රාජපක්ෂගේ හොඳම යාළුවෙක්. අර මං ඉඳන් හිරුනිකා එකපාරක් කිව්වා ඥාති සහෝදරයෙක්ද දන්නෙත් නැහැ කියලා. එච්චරම රාජපක්ෂලව මේ ආරක්ෂා කරනවා. රනිල් වික්‍රමසිංහම කිව්වා එයා දැන් අපි මේ පල්ලියේ ඉස්සරහන ඉන්නේ. ඉතින් ඒකනේ මට මතක් වුණේ. රනිල් වික්‍රමසිංහ කිව්වා පාස්කු ප්‍රහාරයේ මේ සුලමුල හොයන්න එයා ස්කොට්ලන්ඩ් යාඩ් එකෙන් ගේනවා කියලා කිව්වා. ජනාධිපති දැන් එයාගේ අර නියෝජ්‍ය අධ්‍යක්ෂ කෙනෙක් මේ කාඩිනල් එකට සම්බන්ධයි කියනවා අන්නන්න. නෑ ඉතින් දැන් මේමයි අපි ඊළඟ දැන් රනිල් ජනාධිපති ඇවිල්ලා කියනවා ස්කොට්ලන්ඩ් යාඩ් එකෙන් ගේනවා කියලා. එනවා වෙන්න බැරිද? නෑ ඉතින් අපි ඉල්ලන්නේ කෝ? ඉතින් ඒ ඉල්ලන එක වැරදිද? ඒ ඉල්ලනකොට අපි NGO කාර්යය වෙනවද? ඒකද දැන් අපි දකින්න සමහර අය කියන කතා. හරිද? අපි මේ ඉල්ලන්නේ රනිල් වික්‍රමසිංහ ජනාධිපතිමයි ඇවිල්ලා කිව්වේ. මේ මොකද්ද පාස්කු ප්‍රහාරය අගමුල හොයන්න ස්කොට්ලන්ඩ් යාඩ්ෙන් ගියනවා කියලා. අපි නම් මයි රනිල්ගේ වයිෆ් මෛත්‍රී බෝඩ් අල්ලන් ඉන්නකොට එයාට ඩොලර් කීයක් ලැබුණාද දන්නේ නැහැ නේද? ඒකනේ මං කිව්වේ චිරන්ත ජනාධිපති වෙන්න කලින් හිටපු රනිල්ුයි ජනාධිපති වුණා පස්සේ රනිල් දෙකොල්ලා. ජනාධිපති වෙන්න කලින් මෙන්න මේවා හොඳයි. හරිද? මේවා හොඳයි. අද විශාල කණ්ඩායමක් අද ඇවිල්ලා තියෙනවා. ඔව්. ඉතින් මේවා එතකොට හොඳයි. එයා ජනාධිපති වුණාට පස්සේ අපි ඔක්කොමලා ඉන්නේ. අපි ඔක්කොම මොකද්ද? කුඩ්ඩෝ. හරිද? එයාගේ පුස්තකාලේ ගිනි තිබ්බ කට්ටිය. මේ අපි ඔක්කොමලා පැන්නලු මේ ජනාධිපති මාලිගාවට. එතන දින වටනා බඩු හොරකම් කරපු මිනිස්සු. එහෙම තමයි කියන්නේ. එයා ජනාධිපති වෙනකන් ඒ කට්ටිය ඔක්කොම පාවිච්චි කරා. ඉතින් මේකයි අපි කියන්නේ ජනාධිපතිට මිනිස්සු ඉල්ලන්නේ ඇතර මිනිස්සු දැන් ඉල්ලන්නේ ඡන්දයක්. හරිද? රයිට්? ඡන්දයක් ඉල්ලන්නේ. ඒක ඉතින් එයා මුදල් ඇමති. මුදල් ඇමති හැටියට ඇවිල්ලා සල්ලි නෑ කියලා ඡන්දයක් තියන සල්ලි නෑ කියලා කියන එයා ලැජ්ජ වෙන්න ඕනේ. හරිද? හරිද? මොකටද මුදල් ඇමති එහෙමල? ඒ දැන් අවුරුද්දක් වෙලා හරි දැන් රට දැන් හොඳ තත්ත්වයක තියෙනවලු. IMF එකෙත් සල්ලි ගෙනල්ලා. ඉතින් මොකද බිලියන ඩොලර් හම්බුණාද ණය දැන්? ඒත් සල්ලි නෑ ඡන්දේ තියන. ඡන්දේ තියන සල්ලි නෑ. හැබැයි ඇමතිලා පත් කරන්න සල්ලි තියෙනවා. මේ කමිසම අර කමිසම පත් කරන්න සල්ලි තියෙනවා. ඇමතිලාට ප්‍රතිලාභ වැඩිපුර දෙන්න තියෙන සල්ලි තියෙනවා. ඉතින් මේක අපිට තේරෙනවා චිරන්ත ඒගොල්ලොන් දන්නවා ඒගොල්ලොන් ඡන්ද හම්බ වෙන්නේ නැහැ. ඒක නිසා මිනිස්සුන්ගේ අයිතිය පුළුවන් තරම පස්සට දාන එක තමයි මේගොල්ලොන් කරන්නේ. ඉතින් අපි දිගින් දිගටම මෙතන ඉන්නවා. දිගින් දිගටම සැබෑ වෙනසක් වෙනකන් අපි කතා කරනවා. බොහොම ස්තුතියි. යුක්තිය ඉල්ලලා මොවුන් පාරේට එනවා ඉන්නවා එදත් හිටියා අදත් ඉන්නවා මේක මේ අලුතෙන් රනිල් ආවට පස්සේ ඇති වෙච්ච දෙයක් නෙමේ එදා ගෝටා ගෝ හෝම් කියපු ජනතාවම එදා ගෝටා අයින් වෙලා මේ රට වෙනස් විය යුතුයි කියපු ජනතාවම ඒ ඉල්ලීම වසරක් ගිහිල්ලා අදත් කරනවා. ඉතින් පාලකයින් අහනවා සමරක් ජාත්‍යන්තරයෙන් ආවේ අහනවා කෝගොල්ලෝගේ විරෝධතා මේ තියෙන විරෝධතා මේ තියෙන මිනිස්සු සමරක් වෙලාට රැකියා හින්දා වැඩ කටයුතු හින්දා එදා තෙල් පෝලිං හින්දා වගේ ගෙදරට වෙලා ඉන්න වුණා වගේ නෙමෙයි දැන් අද රස්සා කරන ගමනොත් පුළුවන් වෙලාවට වුන් වෙනවා. Would you like to say something? මොන හරි කියන්න කැමතිද? අවුරුද්දක් සමරන අද දින මම බොහොම ආඩම්බර වෙනවා මම මෙම අරගලයේ මුලින් ඉඳලම හිටපු කෙනෙක් ඇටියට. මේ ඇත්තටම කියනවා නම් මේ සියලුම පක්ෂ අපි අතර ලොකු විරුද්ධතාවයක් ඇති කරන්න හැදුවේ ආගම් ભેදවලින්. ආගම් ભેද ಜಾති ભેදත් එක ආගම් ભેදත් කරා. නමුත් ඒ ඔක්කොම පරදවලා අද වගේ එදින මේ ලංකාවේ හැම පැත්තකින්ම ජනතාව එක්රොක් වුණා. ඒ ගැන අපි කවුරුත් ආඩම්බර වෙන්න ඕනේ. ඒ වගේම මේ මොනවාද පක්ෂවල ඉන්න නායකයෝ බය වෙන්න ඕනේ. මොකද ඒ හින්දා තමයි ඒගොල්ලෝ ඔක්කොම එකතු වුනේ. දැන් ඒගොල්ලෝ ඔක්කොම හොර නඩේ ඔක්කොම එකතු වෙලා රනිල් රාජපක්ෂ. ඒ වුණාට ඒගොල්ලෝ දැනගන්න ඕනේ මේ එකතු වෙච්ච එකතුවිල්ල නැවත ඒගොල්ලන්ට වෙන් කරන්න බෑ. මේ පක්ෂ ભેද මේ ආගම් ભેද ಜಾති ભેද කවදාකවත් දැන් ආයිමත් ඒක වෙන් කර ඒකට ඒගොල්ලන්ට ඇතුල් වෙන්න බෑ. ඉතින් ඇති කරන්නත් බෑ. ඒගොල්ලන්ට මේක මේ කොහොමත් අපි කවුරුත් දැන් ඒක තේරුම් අරන් ඉන්නේ. ඒක හින්දා තවදුරටත් දැන් කෝ රනිල් රාජපක්ෂ ආවා කියලා මිනිස්සුන්ට සහනයක් තියෙනවද? සහනයක් නැහැ. බොහෝ දෙනා ඒගොල්ලන්ට කන්නවත් මේ මුදල් නැහැ ඒගොල්ලෝ හම්බ කරාට. ඒක හින්දා මිනිස්සු ඉන්නේ තාම මේ ආර්ථික වර්ධනය ඍණ වේ අගයක. එහෙමයි. ඒ වගේම සිත්
අමනාපයකින් ඉන්නේ. දරුවන්ට කන්න දෙන්නේ නැති වෙනකොට කවුද සන්තෝෂයෙන් ඉන්නේ? කවුරුත් නැහැ. රනිල් සතුටින්. රනිල්ට තේරෙන්නේ නැහනේ. ඒගොල්ලෝ තොත්ත බබ්බු. රනිල් විතරක් නෙමෙයි. හැමෝම පක්ෂවල වල ඉන්න හැමෝම ඒගොල්ලන්ට තේරෙන්නේ නැහැ. ඒගොල්ලෝ හැමදාම හිතන්නේ අනිත් එක ඒගොල්ලන්ට ලැබෙන ආරංචි මාර්ගත් බොරු ඒවනේ ඒගොල්ලෝ කියන්නේ. ඒකයි අනිත් එක. අනිත් මේ වැදගත්ම එක ඒගොල්ලෝ දන්නේ නැහැ. ඒගොල්ලන්ට එන ආරංචි මාර්ග ඔක්කොම කියන්නේ සර් හැමදේම සරුයි. ඔක්කොමලා සතුටින් ඉන්නේ කියලා. ඒකයි මෙතන තියෙන ප්‍රශ්නය. ඉතින් විශේෂයෙන්ම කියන්න ඕනේ එදා ලංකාවේ ජනතාව පමණක් නෙමෙයි පිටරටින් ආපු මතක් කරන්න ඕනේ මේ අවස්ථාවේදී කේලා ෆ්‍රේසර් අපිත් එක්ක හිටගත්තා. අපි වෙනුවෙන් හඬ නැගුවා. අයට අද රටෙන් පිට වෙන්න සිද්ධ වෙලා අය වෙනුවෙන් අයට යුක්තියක් ඉටු කරගන්න බැරි තත්ත්වයකට ඇති වෙලා තියෙනවා. එදා මේ රටේ දුප්පත් අසරණ මිනිස්සුන්ගේ වේදනාව දැකලා මනුෂ්‍යත්වයේ නාමයෙන් මනුස්සකම තුලින් ආපු කේලා ෆ්‍රේසර් වගේ විදේශිකයෙක් ඒ දවස්වල රනිල් කිව්වා බෝඩ් අල්ලන් ඉන්න. ඒගොල්ලන්ට විදේශිකින්ට ඇවිල්ලා මේ බෝඩ් අල්ලන් ඉන්න පුළුවන් කිව්වා. හැබැයි රනිල් රාජපක්ෂගේ ආණ්ඩුවේදී කේලා ෆ්‍රේසර්ව පිටවහල් කරන්න යාගේ වීසා කැන්සල් කරන්න කටයුතු කරන උද්ඝෝෂණයකට සම්බන්ධ වෙලා රජයේ අපකීර්තියට පත් වෙන ආකාරයෙන් අදහස් පළ කරා කියලා. මොන වල විශ්වාස විලිලැජ්ජ නැති වැඩක්ද මේ රටේ? මානවයාට මානවකමට මනුස්සකමට කරන අපහාසයක් රනිල්ලේ කරේ. කේලා ෆ්‍රේසර් කියන්නේ ඉංගලන්ත මේ ස්කොටිෂ් ජාතික කාන්තාවක්. හැබැයි ස්කොට්ලන්ඩ් යාඩ් වලින් පොලිසිය ගේනවා කෙසේ වෙතත් අන්තිමේදී කේලා ෆ්‍රේසර් වගේ අයට රටෙත් ඉන්න බැරි තත්ත්වයක් තමයි ඇති කරේ. අද මතක තියාගන්න ඕනේ ඉතිහාසයේ පුරාවටම වීර පුරන් අප්පුලා මේ රටේ අරගල කරලා දිනලා අවසානයේදී සුද්දගේ අරයාගේ මෙයාගේ වෙඩි පහරට ලක් වෙලා මැරුණා. හැබැයි ඔවුන් ඒ කරපු අරගලය පරාද වුණායි කියලා සමහරු හිතුවට මතක තියාගන්න ඒකේ සැබෑ ඒක ජයග්‍රහණය දීර්ඝකාලීනව ලැබිලා තියෙනවා. මේ අරගලයේ ජයග්‍රහණය සබක් දීර්ඝකාලීන ජයග්‍රහණය දැන්ටම අපි පළ නෙලමින් පවතිනවා. අද හොර නඩේ රාජපක්ෂලා රනිල්ලා ඔය ඔක්කොම හොර නඩේ අන්තවාදී ජාතවාදී 70 හවුලේ එකතු වෙලා මේකට විරුද්ධ ජනතාවට විරුද්ධ වෙලා ඔවුන් එකතු වෙලා ඉන්නවා. ජනතාව එකතු වෙනකොට ජාති ආගම් කුල බල බේල පසකලා එකතු වෙනකොට ඔවුන්ගේ ප්‍රතිපත්ති විකුණ රනිල්ගේ UNP ප්‍රතිපත්ති විනාශ කරගෙන රනිල් රාජපක්ෂලත් එක්ක එකතු වෙලා බේරෙන්න හදනවා, රැකෙන්න හදනවා. ඉතින් හැබැයි මතක තියාගන්න රනිලෝ ඔය ඔක්කොම මතක තියාගන්න ඔය ඔක්කොම తాවකාලිකයි. ජනතා පරමාධිපත්‍ය බලවත් ජනතාවගේ කීමට හුම්කන් දීලා ඒ වෙනස කරන්න තමන් කටයුතු කරනවද නැද්ද? නැත්නම් ඔයත් රාජපක්ෂලාට අත්‍යච්ච ඉරණමට ලක් වෙනවද නැද්ද කියන එක කතිලෙන් ඒ ඉරණම අත් කරගන්නවද නැද්ද කියන එක ඔයාට බාරයි. ඒ හින්දා ඔය නාට්‍ය ඇති අපි ඉල්ලන්නේ ඔය ජාතිවාදී 70 රවීන්ද්‍ර මනෝජ් ගමගේ සුගීශ්වර බණ්ඩාරව ලං කරගෙන නටන නාටකම වහම නවත්තන්න. හරිද? ඒකට ඒ වැඩපිළිවෙලට අපි විරුද්ධයි. මොකද ජාතිවාදී 70ට සාෆිගේ සිද්ධිය කෝටි ගණන් මේව තියෙනවා කියලා බොරු කියපු රවීන්ද්‍ර මනෝජ් ගමගේ කොහොමද ජනාධිපතික නීති අධ්‍යක්ෂක වුණේ? මොකද්ද මේ විහිළුව රනිල් කරන? ලැජ්ජයි හලෝ. හැබැයි කට්ටිය කියන අපි UNP කියලා. මොන හරි කියන්න කැමතිද අංකල්? මේ මම මේ පල්ලියේ දැන් අවුරුදු 31ක් සේවය කරනවා කියලා දැකලා ඇති. මම කියන්නේ මේ රජය අන්තිම ක්‍රෝඩාවක් ගෙනියන්නේ සිරාවට. දැන් මාව දැන් දන්නේ මම හිරියදායි දන්නේ නැහැ. හරිද? මමත් ආණ්ඩුවේ වැඩ කරපු එක්කෙනෙක්. මම මේ වගේ ආණ්ඩුවක් දැකලා නැහැ. වංචාව දූෂණය ගෙනියන මිනිස්සු අයින් කළම දාන්න ඕනේ. මට තේරෙනවා මේ යන විදිය. මටත් ජීවත් වෙන්න අමාරුයි. හරිද? මම යන්නේ අමාරුවෙන් යන්නේ. මම මේ යන මෙතන එන පල්ලියට මම වන්දනා කරනවා. කවදාකවත් ඇස්සරලා මේ ඉන්න මිනිස්සුන් එළියට දාන්න කියලා. එදෙන අපි යන විදිය අමාරුයි. මම ඇත්තට කියනවා. කවදාකවත් මම මේ වගේ කතා කරලා නැහැ. මම මට සිංහලත් එච්චර මේ වෙන්නේ නැහැ. මම ඉංග්‍රීසියෙන් තමයි වැඩි කතා කරන්නේ. එහෙනම් මගේ සිංහල හොඳයිද? හොඳයි. මේක මම කියන්නේ මම ඉගෙන ගත්තේ සිංහලෙන්. මම සෙන්ට් පීටර්ස් එකේ ඉගෙන ගත්තේ. ඒ කාලේ මම හිතන්නේ ඉංග්‍රීසි වලට තමයි ප්‍රයොරිටි එක තිබුණේ. ඕන්න හරි. හැබැයි මම විභාගේ පාස් කරලා මම මේ වගේ මම හොඳ ට්‍රේනින් ගිහලා තියෙන්නේ මේ හමුදාවට මේ ආමි ට්‍රේනින් ගිහලා තියෙනවා පොලිස් ට්‍රේනින් ගිහලා තියෙනවා.
මම සිටි ට්‍රැෆික් එකේ කෝස් කරලා දිනවා. ඒ වුණාට මම මේ වගේ ආණ්ඩුව දැකලා නෑ කවදාවත්. තන් ඔක්කොම බඩු වැඩි, මිල වැඩි. අපිට දැන් මේ කීල්ස් එකට ගියාම අපිට බඩු ගන්න බෑ. අමාරුයි. මම හොඳට දැකලා දිනවා. සෑහෙන ජීවත් වෙන්න අමාරුයි. අපිට බඩු ගත්තොත් බිල් ගෙවන්න සල්ලි නෑ. සල්ලි නෑ. ඇයි? කරන්ට් බිල ඒ පැත්තෙන් වැඩි. වතුර බිල වැඩි. ටෙලිෆෝන් වැඩි බිල්. අපි කොහොමද මේ ජීවත් වෙන්නේ? දැන් ඒ පඩිය ගෙවුවම අපිට මුකුත් නැහැ බඩු ගන්න. අපි අතින්. ඉස්සර බඩු තිබුණ නැහැ. දැන් බඩු තියනවා බඩු ගන්න සල්ලි නෑ. සල්ලි නැහැ. අපි තමයි හොඳටම කළේ. දැන් කුකුල පිටරටින් ගේනවා. අර කුකුල බිත්තර පිටරටින් ගේනවනේ. දැන් මොනවාද ඒක මම එදා ගන්න ගියාම 650යි පෙට්ටියක්. 650 eggs 650යි දැන්. ඉස්සෙල්ලා අඩුවට තිබ්බ බිත්තර ටික. දැන් කොහොම ජීවත් වෙන්න පුළුවන්ද අප්පා? මම දන්නේ මම වැඩිය කතා කරන්නේ මම මේ දන්නේ විදියට. හැබැයි මේ ආණ්ඩුව නම් හරිය කවදාකවත් ඉස්සරහට ගෙනියන්න බෑ. රනිල් කරන්නේ නෑදෑයෝ ගෙන්නලා එයාගේ සීට් එක ඒකරන දීලා තමයි ගෙනියන්න හදන්නේ. හැබැයි අපි නම් දාන්නේ නෑ ඡන්දවල කාටවත්. අපි දාන්නේ කෙලින්ම මං එක මිනිස්සෙක්ම වන්දනා කරන්නේ කවුද දන්නවද? පක්ෂපාතීව නෑ. ප්‍රේමදාස මහත්තයා තමයි මට රස්සාව දුන්නේ පිටරට. මම ඒක කවදාකවත් අමතක නැහැ. ගියත් නුන මම එලිවිටර් ෆ්ලැට් එකේ ඉන්නේ. ඒ තමයි මං ආරක්ෂා කරලා ඉන්නේ යාගේ නම. වෙන කාටවත් මං කතා කරන්නේ නැහැ. thank you. ඉතින් ජනතාවගේ අදහස් මේ ආකාරයෙන් ඉදිරිපත් වෙනවා. මොකද මිනිස්සුන්ගේ ප්‍රශ්න එහෙම්මමයි. කොහොමද ජීවන වියදම එහෙම ජීවන වියදම නෙමෙයි. කොහොමද මේ වෙලාවේ ඕගොල්ලෝගේ ජීවන තත්ත්වය ඕගොල්ලෝ සතුටින්ද ජීවත් වෙන්නේ? අවුරුද්දකට පස්සේ ඕගොල්ලෝගේ ජීවිත සතුටුද එදාට වඩා? මොන සතුට වෙන්න අපිට මොනවද තියෙන්නේ අපිට සතුට වෙන්න. එන්න දුකක් මිසක සතුටක් නැහැ අපිට. මේ කියන්නේ බලන්න ගම අද කන්නේ මොන එට කන්නේ මොන මිනිස්සුද කල්පනා කරනවා. එතකොට මේ බඩු ගන්න ගියාම පිස්සු වැදෙන අපිට. මේ ඔක්කොම ජීවන විහිද මේක ඩබල් ඩිබල් ගහනවා මේගොල්ලෝ. මේගොල්ලෝ අම්බ කරගන්න හොඳට ඩොලර් ගන්න උන්ගේ ගෙවල් වල අපිට සතපහක්වත් නැහැ. අපි සංචාරය යනවා. උන් යන ලෝක වටේ ෆ්ලයිට් එකේ. අද ඉන්න මිනිහට යනවා හොම්බෙන්. අපි යන හොම්බෙන්. අපි නෑ අපි බඩ ගහගෙන යන්නේ. හොම්බෙන් යන්න බෑ. බඩ ගහගෙන යන්න ඕනේ ගැරඩියා වගේ. සිනහ සාගරයක්. රනිල් තමයි හොඳටම කළේ. අපි එහෙම කිව්වත් හරි නේද? හරි. ඒ රනිත් ගැරඩියානේ. අපි නයි. අපේම නයි අපිවම කයි. අපිට දස්ත කරලා වඩන් ඉන්න අය. ඉතින් මේක තමයි ජනතා පරමාධිපත්‍ය බලය. ඉතින් වසරක් ගිහිල්ලත් පද්ධති වෙනසක් ඉල්ලලා ජනතාව පාරට එනවා. Auntie, so what do you have to say? Don't call me auntie now. What do I want to say? Well, it's been 1 year and we were looking at a system change. We were looking at corruption. We were looking at equal justice. We were looking at saving this country for the future generations. If you look at what's going on right now, all the corrupt people that have bankrupted the country are back in top positions and they have been signed to find out why the country has been bankrupted. Then you have the media being free, the freedom of expression being thwarted. You have all these cases that are supposed to be, to ensure that there is, people who have, done corruption, that they are, they face some consequences. We don't, has anyone who has been, caught with any kind of crime, especially to do with economic crimes, has anyone actually been, have they faced consequences? We don't see that. Instead, they have been rewarded. And the sad part is all these people who, have stood up bravely Fight corruption. To fight corruption, to even get rid of Gotha, to say we want a better country, either they have been forced to exile. So most of the young people have gone because they have been persecuted, or they have, they are in the process of leaving, or they have gone quiet because they are so scared. The kind of charges that they have been, been subjected to, some of them are so frivolous when they're the huge crimes of corruption, of theft. We at GGY, we actually
expose the whole that garlic and all these economic crimes that happen at Satasa with all the details. I mean, if you want to prosecute someone, it's on a platter, but no one's even talking about it. And then on the other hand, you see what's going on in our hospitals. There is no medicine, people are dying. Children are dying of either bad medication, because obviously there is no proper systems now. There is this emergency procurement. There is no system, right? There's basically all the checks and balances of procurement have been now set aside because apparently it's on emergency. So related parties are getting all these deals, and they're substandard because there's no checks and balances. So I think a lot of what we were fighting for is still on the table, and I think the fact that we're losing these professionals, 1 million of them have left last year, applied to leave last year, means that our doctors, our engineers, our nurses, lawyers, accountants, chefs, in the hotel industry, we're losing the best of our personnel, and without that, there is no business to run. Right? How do you run a business without people? AI is a long way to go, and still there is a need for someone to manage. And I think we're going to have a huge crisis in the future. So I think we need to wake up, realize that we have been divided as a country from the last 75 years for a few politicians to come in power, and they keep doing the same tricks, and the people are falling for this. It's not that we don't think people, people should have the right to, have their own religion, but it's been exploited. And it really has been exploited so that some people can stay in power. And sadly, the Triforces, they are sucking up, 50% of our budget, right? So they are actually, what are they doing? They're protecting these corrupt people. So I think we need to open eyes and, do our duty and at least ask for justice. And we'll continue to do so. Thank you. ඉතින් අද චූටි ළමෙක් ඉන්නවා ජාතික කොඩියකුත් අරගෙන මේ අයගේ අනාගතය වෙනුවෙන් තමයි අපි මේ හැමෝම පාරට එන්නේ. මේ අයගේ අනාගතය අපි වෙනස් කරන්න ඕනේ. අපි වගේම අපේ අම්මලා තාත්තලා ඒ දවස්වල අපිට කිව්වා පාම් පෝලිං ගැන, පෝලිං වල ගිහිල්ලා කෑම ගත්ත එක හාල් පෝලිං ගැන අපේ අම්මලා අපිට කිව්වා. ඊට පස්සේ අපි ගිහිල්ලා තෙල් පෝලිං වල හිටියා, පාම් පෝලිං වල අපිත් හිටියා. ඉදිරි දරු පරපුරටත් මේ චූටි ළමයා වගේ මේ පොඩි ළමයා වගේ අය ආය මේ අයවත් පෝලිං වල ආය තෙල් පෝලිං වල අර පෝලිං වල මේ පෝලිං වල තියනවද නැද්ද කියන එක තීරණය කරන්නේ මේ අපි. ඉතින් මේ අවස්ථාවේදී මේ પરම්පරාව නිවැරදි තීරණයක් අරගෙන මේක මේ යන මාර්ගය වැරදි කියලා පැහැදිලිව ඉදිරිපත් වෙලා ඒක වැරදි කියලා කියන්න ඉදිරිපත් වෙලා තියෙනවා. මොකද මේ යන මාර්ගයේ මේ රටට යන්න බෑ. එදා පාම් පෝලිං වගේ අපේ අම්මලගේ කාලේ පාම් පෝලිං වගේ දැන් ආයේ පෝලිං වල අපිට ඉන්න උනා වගේ අපේ ළමයිටත් ඒ විදිහට ඉන්න තත්වයකට කවුරුත් කැමති නැහැ. එහෙනම් මේ පද්ධතිය වෙනස් විය යුතුයි, මේ ක්‍රමවේදය වෙනස් විය යුතුයි. ශ්‍රී ලංකාව ලස්සන රටක්, දියුණු රටක්, අපි හැමෝටම ආසාවෙන් ආදරෙන් ජීවත් වෙන්න පුළුවන් රටක් විය යුතුයි. ඒ හින්දා අපි කියනවා කරුණා කළා නීතිය ඒ රැකවරණයේ නීතිය ක්‍රමවේදය ආරක්ෂා වෙන්න ඕනේ. නීති ආධිපත්‍ය ආරක්ෂා වෙන්න ඕනේ. අපේ රට ලස්සන රටක් වෙන්නට ඕනේ. Would you like to say something today? Auntie, what do you like to say? I have been talking. Why don't you ask him to say? You know who he is? No. He's on a live. I'm live. No, Chaturanga. NPP. No, you ask him to speak. You know Chaturanga? NPP. Would you like to say something? Hi, yeah, I mean, today it's we need to remember what happened in Sri Lanka. Citizens rose up, and it was beyond the executive power, and it was a great example for Sri Lanka as well as the world to say that people still always will have the power. So we kind of transfer the power through vote, but if the rulers does not follow our mandate, it's right of the people to call it back. I think even there's no legal provision. I think in a democratic manner,
in a civilized manner, Sri Lankans show to the world that it's possible. I think that's why we need to remember 9th of July every year. And it should go into our history books, and our children should be reading about it and how people got organized even without a political party that's been led. I think people got together and voiced enough to ensure there is a change. But unfortunately, the expected change has not taken place. People ask for anti-corrupt movement, good governance and a new economic system for this country. Unfortunately, the same thing is now being established or reconfirmed by Ranil Wickremesinghe and the SLPP ministers and the MPs. So I think people need a right to vote now. I think the next Aragalaya or the rising of the people should be to win an election from this corrupt government, and then also make that drastic change in the system through a political change. I think people should voice, and people should not leave back. I think we have enough experience how to do it. I think today is a great day to remember, and I hope everyone appreciates the efforts and the commitments done by the citizens of Sri Lanka last year. Thanks. ඉතින් ජනතාවගේ අදහස් පක්ෂ පාට ભેදයකින් තොරව අපි සියලු දෙනා ශ්‍රී ලාංකිකින් ලෙස මේ එක ජාතික කොඩිය යටතේ අපි එදා හිටියේ. මේ කිසිම ලෝගෝවක් කිසිම අරසේනාවක් මේ සේනාවක් නෙමෙයි, ශ්‍රී ලාංකිකයන් හැටියට එක මවකගේ දරු කල බැවිනා යමු යමු වී නොපමා කියලා අපි ඉස්සරහට ආවේ, ජනතාව ආවේ. ඒ ජනතාව අද පොලිසි ගානේ උසාවි ගානේ යනවා. අද මේ රට බංකොල්ල කාපුවුන් මොන්ටෙලෝ ප්‍රාඩෝ වල පැජරෝ වල යනවා. හැබැයි මේක මේ විදියට දිගටම යන්නේ නැහැ. ඒක හොඳට මතක තියාගන්න. කර්මය කුසල් අකුසල්, දේව බලය කර්මය කුසල් අකුසල් කියන්නේ සත්‍යයක්. ඒවා පරිසම් දෙනවාමයි. ඒ හින්දා ලෑස්ති වෙන්න, ඒවට මූණ දෙන්න. පාලකයෝ හිටියත් ලෝකේ හිට්ලර්ලා හිතුවා හිට්ලර්ලා තමයි බලවත් කියලා. ජපානයේ හිතුවා ඒගොල්ලෝ ලෝකෙම අල්ලයි කියලා. ඉංගලන්තේ හිතුවා ඒගොල්ලෝ ලෝකෙම අල්ලයි කියලා. අන්තිමේදී අල්ලපු ඇති ලෝකයක් නෑ. ජනතාව හැමදාම දින්නා. ජනතාවගේ අයිතීන් තමන් ආරක්ෂා කරගත්තා. දැන් ජනතාව එකතු වෙනකොට අපි හැමෝම ජාති ආගම් කුල මල ભેදයකින් තොර හැමෝම එකතු වෙනකොට අර හොර නඩේ දැන් එකතු වෙලා තිනවා. ඉතින් එහෙමනම් තිමිරිගස්සය අරගලෙන් අපි සමු ගන්නවා. දැන් ජාතික ගීය ගායනා වෙනවා. නමෝ නමෝ සුන්දර සිරිවලිනි සුරදි අති සෝභමාන ලංකා, දාන ධනයනෙක මල් පළතුරු පිරි ජය භූමිය රම්යා, අපහට සැප සිරි සැක සදනා ජීවනයේ මාතා, ඉරිවරගෙන අප භක්ති පූජා නමෝ නමෝ මාතා, අප ශ්‍රී ලංකා නමෝ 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 මාතා, ඉරේ අප විත් අපහට තුල භක්ති ඔබ අප ආලෝකේ, අපගේ අනුප්‍රාණේ ඔබ අද ජීවනයේ, අප මුක්තිය ඔබ වේ. නව ජීවන දෙමිනේ නිදින අප පුබුදු කරන් මාතා, ඥාන විවිධ වඩවමින රැගෙන යමු මැන ජය භූමි කරා, එක මවකගේ දරු කැල බැවිනා යමු යමු වී නොපමා, ප්‍රේම වඩාසම බේද දුරලතා නමෝ නමෝ මාතා, අප ශ්‍රී ලංකා නමෝ නමෝ නමෝ
ආදරේ අරගලයට ආදරේ අරගලයට ශ්‍රී ලංකාවට ශ්‍රී ලංකාවට අනිත් ඒවට ජය නොවේවා. හොරු රටට බංග වේවා. ඔබටත් පුළුවන් ඉරිදා දින මෙම ස්ථානයට සම්බන්ධ වෙන්න හැම ඉරිදා දිනකම සවස 6ත් 7ත් අතර ඔබටත් සම්බන්ධ වෙන්න පුළුවන්. මේ අරගල ඉදිරියට යනවා. බදාදා දින අපේ ඩිස්කෂන් එකටත් තියෙනවා. ඉතින් සියලු දෙනාට කියනවා සම්බන්ධ වෙන්න, එකතු වෙන්න, ලස්සන ශ්‍රී ලංකාවක් කරා අපි යමු. බොහොම ස්තුතියි සියලු දෙනාට.